6යි 6. එහෙමත් නැත්නම් ජූනි 6. ඒ කියන්නේ අද දවසත් විශ්වීය දොරටුවක් විවෘත වෙන දවසක්. ඉතින් අද දවස හරියට පාවිච්චි කළොත් ඔයාට පුළුවන් වෙනවා ඉස්සරහට එන මාස 6 ඒ වගේම ඊට පස්සෙත් ඔයාගේ ජීවිතේ වෙනසක් දියුණුවක් ඇති කරවන සුන්දර පරිච්ඡේදයක් බවට පත් කරගන්න. ඉතින් මේ කාලයක් තිස්සේ ඔයා පැත්තකට දාලා තියපු වැඩ වෙන්න පුළුවන්, එහෙමත් නැත්නම් අද කරනවා හෙට කරනවා කියලා පස්සට දාලා තිබුණු වැඩ වෙන්න පුළුවන්, අතෑරලා දාලා තිබුණු වැඩ වෙන්න පුළුවන්, හිතේ නිදහසක් නැති නිසා අතෑරපු දේවල්, මගහැරපු දේවල් වෙන්න පුළුවන්. මේ හැම දේම පිළිවෙල කරගෙන අලුතින් ඔන්න ඔයාට ඇත්තටම ඔයාට අවශ්‍ය දේවල් ඔයා වෙතට ආකර්ෂණය කරගන්න අද දවස විශේෂ ආකාරයකින් මේ විශ්වයත් එක්ක පවතින සම්බන්ධතාවය ඔයාට උදව් කරනවා. ඉතින් විශේෂයෙන්ම මේ අංකය 6යි 6 කියන එක ආධ්‍යාත්මික වෙනසක් වගේම භෞතිකමය වෙනසක් ලැබෙන්නත් අපේක්ෂා කරන අයට වැදගත් අංකයක් කියලා තමයි කියන්නේ. අංක විද්‍යාවට අනුව 6 කියලා කියන්නේ ඔයාගේ පවුල, ඔයාගේ පුද්ගල සංවර්ධනය වගේම ජීවිතය සමබරව දැකීමෙන් ධනාත්මක පරිවර්තනයක් ඔයාගේ ජීවිතේ ඇති කරගන්න, අලුත් ආරම්භයන් ඇති කරගන්න සම්බන්ධ වෙන කාරණාවක්. ඉතින් 6 කියන එක දෙවරක් යෙදෙන නිසා, 6යි 6 විදිහට අද යෙදෙන නිසා මේ බලය දෙගුණයකින් වැඩි වෙනවා කියලා තමයි විශ්වාස කරන්නේ. එතකොට 6යි 6 කියන දේවදූත අංකයේ උපරිම බලය තියෙන්නේ අද දවසේ. ඒ කියන්නේ ජූනි මාසේ 6 වෙනිදා. 6 වෙනි මාසේ 6 වෙනිදා. ඒ වුණාට ඒ දවසට කලින් දවස් තුනකට, ඒ කියන්නේ මේ 6 වෙනිදාට පෙර 3 4 5 කියන දවස් තුන වගේම ඊට පස්සේ දින තුනක්, ඒ කියන්නේ 7 8 9 කියන දවස්වලත් මේ විශ්වීය ශක්තිය ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ සතියක් පුරාවට මේ විශ්වීය ශක්තිය ක්‍රියාත්මක වෙනවා. ඉතින් මේ දවස් 7 ඇතුළත ඔයාට වැඩි වශයෙන් 6යි 6 පේනවා නම් ඒ කියන්නේ ඔයාගේ ජීවිතේ සුවිශේෂී වෙනසක් ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම අංක 6 සම්බන්ධව ගත්තහම කොන්දේසි විරහිත ආදරය, සමගිය, සමතුලිතතාවය, නිවස, පවුල් ජීවිතය, ඒ විතරක් නෙමෙයි දෙමව්පියෝ, පරාර්ථකාමී බව, විඥානය, යුක්තිය, විසඳුම් සෙවීම, ගැටලු විසඳීම, මේ වගේ ගොඩක් කාරණා එක්ක අංක 6 බැඳිලා තියෙනවා. ඒත් එක්කම සාමය සහ නිශ්ශබ්දතාවය, ගෞරවය සහ කරුණාව, සංගීත කුසලතා, ආරක්ෂාව, ශක්තිය, ස්ථාවරත්වය, අනුවර්තනය, වර්ධනය, මෙන්න මේ කියන සියලුම කාරණා ඔස්සේ ඔයාගේ ජීවිතේ යම්කිසි යහපත් වෙනසක් සිද්ධ වෙනවා කියලා කියන්න ඔයාට විශ්වයෙන් ලැබෙන පණිවිඩයක් තමයි අංක 6 කියලා කියන්නේ. ඉතින් අද වගේ දවසක 6 වෙනි මාසේ 6 වෙනිදාට ඔයා අංක 6 වැඩි වශයෙන් දකිනවා නම්, 6යි 6 වැඩි වශයෙන් දකිනවා නම්, ඒ කියන්නේ ඔයාගේ ජීවිතේ අනාගතය බොහොම පැහැදිලි සාර්ථක එකක් වෙනවා කියන්න විශ්වය විසින් ඔයාට එවන පණිවිඩයක්..